Rush Now Not Miss Wavy. Sri Lanka Insurance Policy Rush. හම්බන්තොටදී මේ විරෝධතාවය පැවැත්ුනේ ඉහළ ගොස් ඇති බඩු මිල දරා ගත නොහැකි බව පවසමින් සේරු රාජ්‍ය සේවකයන්ට දීමනාවක් වහල් ලබා දෙන්න ඉල්ලමින් හම්බන්තොට දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ඉදිරිපිටදී මේ විරෝධය පැවැත්ුණා. මේ සඳහා රාජ්‍ය සේවකින් පිරිසක් සහභාගී වී සිටි අතර මීට අමතරව වෛද්‍ය වෘත්තිකින් මෙන්ම අධ්‍යාපන ශාස්ත්‍රීය වෘත්තිකින් ඇතුළු පිරිසක්ද එක්ව සිටියා. අපේ දරුවන් බඩගින්නේ රජ දරුවන් සැප ගන්නේ ජීවන බර අසෞසක බඩු මිල බෑ දරා ගන්න ජීවන බර දරා ගන්න බැරි මට්ටමට පත් වෙමින් තියෙනවා. ඊට අමතරව විදුලි බිල බඩු මිල අසෞසක නැගෙමින් පවතිනවා. මේ ජනතාවගේ ප්‍රශ්න වලට විසඳුම් නැති මේ ආණ්ඩුවට ජනවරමක් නැති ආණ්ඩුවට අපි කියනවා ගෙදර යන්න ජනතාවට අවස්ථාවක් දෙන්න ජනතාවගේ පාලනයක් හදාගන්න